ආයුබෝවන්. අද අරගෙන ආවේ Daihatsu Mira 2024 brand new budget car එක බලන්න කොහොමද මේකේ පෙනුම. මේක තමයි දැනට ලංකාවේ ගන්න පුළුවන් ජපාන් කාර් වලින් තියෙන අඩුම කාරයක්. අපි කාර් එක වටේ රවුමක් ගිහිල්ලා බලමුද? ඕන තැනක ඕන ඉඩක ලේසියෙන්ම හසුලව ගන්න පුළුවන්. හරිම ලේසි. ඉස්සෙල්ලම් බලමු මේක පිටිපස්සෙන් දොර ඇරලා කොහොමද කියලා. මේක හොඳට ඉඩකඩ තියෙන වැගන් ආර්ට වැඩිය හොඳට ඉඩ තියෙන වාහනයක් කියලා තමයි තේරෙන්නේ. පිටුපස සීට් එකේ පහසුවෙන් දෙන්නෙක්ට ඉඳගෙන යන්න පුළුවන්. ඕනෙම කෙනෙක්ට පාවිච්චි කරන්න හිතෙන වාහනයක්. මේකේ වැදගත්ම දේ තමයි මේක පෙට්‍රල් ලීටරයකින් කිලෝමීටර් කීයක් දුවන්න පුළුවන්ද කියලා දන්නවද? මේකෙන් පෙට්‍රල් ලීටරයකින් කියන්න පුළුවන්. 660 cc petrol engine එකක් තියෙන කාර් වලින් වැඩියෙන්ම පෙට්‍රල් කරන කාර් එක මේක. මේකේ ඩෑෂ්බෝඩ් එක හොඳ ප්‍රීමියම් ලුක් එකක් දීලා තියෙන, ආරක්ෂාව ගැනත් ගොඩක් හිතලා Daihatsu සමාගම හදපු කාර් එකක්. ඉස්සරහා එයාබෑග් දෙකක් තියෙනවා. ඒ වගේම සේෆ්ටි ඔප්ෂන් ඉස්සරහා පිටුපස සෙන්සර් වගේම පුෂ් ස්ටාර්ට් ඔප්ෂන් එකත් ඇවිල්ලා තියෙන්නේ. මේක ලංකාවේ යන වාහන මිලත් එක්ක ගත්තහම ලක්ෂ 60 70 ගන්න පුළුවන් හොඳම කාර් එකක් තමයි Daihatsu Mira. ගමන් පහසුව නම් ඊටාම හොඳයි. අපි මේක ගොඩක් පැදලා බලලා කියන්නේ. මේක පැදපු අය දන්නවා. ඔයාලගේ අදහසක් තියෙනවා නම් මේ වගේ වාහනයක් ගන්න මේක පාවිච්චි කරපු කෙනෙක්ගෙන් එයාගේ අත්දැකීම කොහොමද කියලා පොඩ්ඩක් අහලම ගන්න. මිල ගණන් එක ගත්තපුවහම ලක්ෂ 60 70 අතරේ ගන්න තියෙන හොඳම කාර් එකක්. එකිනෙදා වැඩ කරගන්න පුළුවන් ලස්සනට හැන්ඩියට පදින්න බජට් කාර් එකක් හොයන ඔයාලට මේක වැදගත් දෙයි කියලා හිතනවා. වීඩියෝ එක බලලා චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරගෙනම යන්න. අපි තවත් කාර් එකක් අරගෙන ඇවිල්ලාට හම් වෙන්න මෙහෙනම් ජය වේවා.